Start Bro YouTube channel එකට යාළු හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද අරන් ආවේ මේ සතියේ payment proof එක. මම ඔයාලට සතියෙන් සතියට වගේ වීඩියෝ අරගෙන ආවා. ඉතින් මේ සතියේ මේ app දෙකේ payment proof වීඩියෝ එක තමයි අද අරගෙන ආවිල්ලා තියෙන්නේ. අපි බලමු මේ පාර අපිට කොහොමද මේ app දෙකෙන් මුදල් ලැබුණේ කියලා. මුලින්ම මම Bitcoin Cash app එකට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් කීයක් auto withdraw වෙලා තියෙනවද කියලා මේ සතියේ. මෙතන අපි control panel වලට යනවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් last payout එක Satoshi 25853ක් මගේ මේ පහලින් පෙන්නන address එකට මේක auto payout වෙලා තියෙනවා. ඊළඟ payout එක 2019 සැප්තැම්බර් 17 සිද්ධ වෙනවා කියලා තියෙනවා. දැනට මගේ තියෙන current balance එක Satoshi 7591යි ඒකත් මෙතන තියෙනවා. ඉතින් අපි දැන් යමු Litecoin app එකට කොහොමද කීයක් withdraw වෙලා තියෙනවද කියලා බලන්න. අපිට මෙතනින්ම පුළුවන් Litecoin app එකට යන්න. මෙතන get free Litecoin කියලා තියෙනවා. මේක එබුවාම අපිට පුළුවන් මෙතනින්ම Litecoin app එකට යන්න. හරි අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ Litecoin app එකට. දැන් බලමු කොහොමද මේක withdraw වෙලා තියෙන්නේ කියලා. මෙතන control panel option එකට යනවා. මෙතන තියෙනවා last payout එක 2019 සැප්තැම්බර් 10 Litoshi Deluxe 19633ක් auto payout වෙලා තියෙනවා කියලා. ඉතින් මේ app එකේ Litoshi ලක්ෂ 3කට වඩා හොයන්න පුළුවන් කියලා මම හොඳ ආකාරවම දන්නවා. ඉතින් මම ලක්ෂ 3 try කරනවා ඉදිරියේදී. මම ඔයාලට මගේ පළවෙනි වීඩියෝස් වල මුලින්ම මේකේ payment proof ගෙනාපු වීඩියෝස් වල මම කිව්වා ලක්ෂයක් හොයන්න පුළුවන් වුණොත් මම වීඩියෝ එකක් ගේනවා කියලා. ඒ වගේම දැන් මම මේ වෙනකොට ලක්ෂ 2 ඉක්මවලා හොයනවා සතියකට Litoshi. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඊළඟට ලක්ෂ 3ක් හෙව්වොත් ඒකෙත් payment proof වීඩියෝ එක අරගෙන එන්න. ඉතින් මම ඔයාලට මේ app වල links පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහලා ඒකෙන් download කරගෙන මේ app වල වැඩ කරලා මේ විදිහට මුදල් උපයන්න. මම දැන් ඉන්නේ මගේ Coinbase account එකේ. ඉතින් අපි බලමු කොහොමද අපිට Satoshi ලැබුණේ කියලා. මෙතන තියෙනවා 25853ක් Satoshi 2019 සැප්තැම්බර් 10 උදේ 8:53ට ලැබුණා කියලා. ඉතින් මේ තියෙන මට ඒ ලැබිච්ච එක ඩොලර් වල වටිනාකම $0.07යි. අපි බලමු දැන් Litecoin Litoshi කොච්චරක් ලැබුණාද කියලා. මෙතන තියෙනවා 2,19,633ක් Litoshi. ඩොලර් වලින් වටිනාකම $0.15ක් 2019 සැප්තැම්බර් 10 අඟහරුවාදා 12:05ට තමයි මේක මගේ account එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතන යටින් තියෙන 1,44,183ක් ඒකේ වීඩියෝ එකත් මම කලින් දාලා තියෙනවා. ඉතින් මේ හැම එකක්ම මේ app එකෙන් ගත්ත ඒවා තමයි. ඉතින් මේ වෙනකොට මට තියෙනවා Litecoin 0.01 ඒ කියන්නේ ඩොලර් වලින් වටිනාකම 0.73ක්. ඉතින් මගේ try එක මෙතන Litecoin එකක් හොයන්න. Litecoin එකක් මං හිතන විදිහට ඩොලර් 73ක් විතර වටිනාකමක් තියෙනවා ලංකාවේදී නම්. ඉතින් අපි තවත් payment proof වීඩියෝ එකකින් ලබන සතියේ හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.